ඒවගේම පොලිස් කට උත්තරවල කිසිම අධිකරණයක් හමුවේ පොලිස් කට උත්තරයකින් යම් දෙයක් තහවුරු කිරීම සාක්ෂයක් හැටියට මිසක් ඒ කට උත්තරේ පාවිච්චි කරන්න බෑ. උදාහරණයක් හැටියට අපි දන්නවා පොලිස් දෙපාර්තමේන්තුව ඒ වගේම වෙනත් අය කකුල් දෙකෙන් උස්සලා ගහලා කට උත්තර ගන්නවා. ඒ වගේම මිනිසුන්ට අතපය කඩලා වගේ දේවල් වෙනවා. ඒකෙන් අධිකරණේ පිළිගන්නේ නැහැ, නීතියෙම පිළිගන්නේ නැහැ. ඒක තමයි. නමුත් යම් පුද්ගලයෙක්ගෙන් පහර දෙන අවස්ථාවේදී ගියොත් එම අන්නර බෝක්කුවේ යටමන් තුවා ගෙන තුවක්කුව හැංගුවේ කියලා බෝක්කුවේ යට තුවක්කුව තියලා හම්බ වුණොත් අන්න ඒ කැලේ විතරක් පාවිච්චි කරන්න පුළුවන්. දැන් මෙතන ඇය සම්බන්ධයෙන් ඇයට ලොකු ඩයනා ගමගේට තිබිච්ච ලොකුම ප්‍රශ්නය ඒක අධිකරණ පැහැදිලිවම කියනවා. අභියාචන අධිකරණයේ ඇයගේ නඩුව අල්ලල දුසිකලේ ඇයි ඒ අවස්ථාවේදී ඒක ගෙනාපු පූර්ණ කියන්නේ මුලදීම ගෙනපු මූලික විරෝධතාවලදී මෙන්න ඇයගේ අධිකරණයේ ඉදිරිපත් කරපු ඇයගේ පාස්පෝර්ට් එකේ කොලේ කියලා පෙන්වුවේ එක මේකේ අඩුගානේ නමක්වත් අංකයක්වත් කිසිම දෙයක්වත් පැහැදිලි වෙන්නේ නැහැ. මේක අධිකරණය සම්පූර්ණ ප්‍රතික්ෂේප කළා. අභියාචන අධිකරණයේ ඇයට ඒ නඩුවේදී ඇයට ප්‍රතික්ෂේප කරන්න ප්‍රධාන හේතුව මොකද? නඩුව ඉදිරිපත් කරන පුද්ගලයා නමගේ නඩුව ඉදිරිපත් තහවුරු කළ යුතුයි. නමුත් ඇය ඒ තීන්දුවට එරෙහිව ඇයගේ මේ පුරාධිභාවයේ පිළිබඳ ප්‍රශ්නයේදී මන්ත්‍රී ධූරයේ පිළිබඳ ප්‍රශ්නයේදී මේ ඕෂල් හේරත් කියන පුද්ගලයා ඔකුව මම සමග ජන බල වේගයක් තහනම් කරනවා කියලා. ඔබට බලන්න පුළුවන්. මේ කවුද ඇය පිට පස්සේ ඉන්නේ? රනිල් වික්‍රමසිංහ. මේවා එකට එකක් ලින්ක්. එයාගේ පිට පස්සේ ඉන්නේ අනුර කුමාර දිසානායක. මේ කට්ටිය මේකට එකක් ලින්ක්. ඔබට මතක ඇති පසුගිය ජනාධිපති මැතිවරණයේදී මේ ඔසල හේරත් තමයි ඔබ හමුවට එළ කිව්වේ ඔබේ පළවෙනි මනාපය රජිත් ප්‍රේමදාසට දෙන්න, දෙවෙනි මනාපය අනුර කුමාර දිසානායකට දෙන්න කියලා අර SLB ලෝගෙකෙන් ඇවිල්ලා ඔබට කතා කළා. ඊළඟට 2020 රනිල් වික්‍රමසිංහ සමග පාර්ලිමේන්තු මැතිවරණයට ඉදිරිපත් වුණා. දැන් මේ නඩුවේදී ඔහු රටට කිව්වා මම මේ පක්ෂෙත් තහනම් කරනවා කියලා. අභියාචන අධිකරණයේ ඇයි එහෙම තීන්දුවක් දුන්නේ? තමන්ගේ නඩුව තමන් ඔප්පු නොකරපු නිසා. ශ්‍රේෂ්ඨාධිකරණයේදී මේක මම පුදුම උත්සාහයක් ගත්තා. මේක බ්‍රිතාන්‍ය රජයෙන් මේක ගන්න. ඒගොල්ලෝ තමයි කියන්නේ නීති ආධිපත්‍ය, නියෝජිත ප්‍රජාතන්ත්‍රවාදය, ගෞරවණීය රටක් හැටියට බ්‍රිතාන්‍ය. ඔවුන්ට බැරි වුණා මෑගේ පුරාවිභාවය පිළිබඳ තහවුරු කිරීමේ කිසිම සාක්ෂියක් ඉදිරිපත් කරන්න. මම අවස්ථා කීපයක්ම උත්සාහ කළා. දැන් අභියාචන අධිකරණයේ ශ්‍රේෂ්ඨාධිකරණයේ නඩු තීන්දුව දෙකම යවල මම නැවත වතාවක් ඉන්නවා වහාම හෙළි කරපියව. මෑගේ පුරවැසිභාවයේ තියෙනවද නැද්ද? අද වෙනකොටත් මේ නාගානන්ද දන් දන්නේ නැහැ ඒ බ්‍රිතාන්‍යද ලංකාවේද කොහෙද කියලා. මොකද පිළිගත හැකි සාක්ෂියක් නැහැ. ඇගේ පුරවැසිභාවයේ කොහෙත්ම ගමන් බලපත්‍රයෙන් කියන්න බෑ. දැන් නාගානන්දගේ පාස්පෝර්ට් එක අනුව 2027 දක්වා බ්‍රිතාන්‍ය. නමුත් ඔහු බ්‍රිතාන්‍ය පුරවැසිභාවයේ පුරවැසියෙක් නෙමෙයි 2019. දැන් අධිකරණ තීන්දුව පස්සේ ශ්‍රේෂ්ඨාධිකරණයේදී ආපු ප්‍රශ්නය ඇයි ඇය අර කියපු presumption of innocence එකේ ඉල්ලලා හිටියේ? ඇයි ඇය කිව්වේ නැත්තේ? ඒක ලොකු ප්‍රශ්නයක්. අධිකරණයේ ප්‍රශ්න කළේ ඒකයි. ඇයි ඇය තමන්ගේ පුරවැසිභාවය පිළිබඳ අධිකරණයට කරුණු දැක්වේ නැත්තේ? නැතුව මේ ඇයගේ බ්‍රිතාන්‍ය පිළිබඳ පුරවැසිභාවය පිළිබඳ තහවුරු කිරීමක් කරලා ඒ මත දීපුත් නඩු තීන්දුවක් නෙවෙයි. ශ්‍රේෂ්ඨාධිකරණයේ නඩු තීන්දුව. මේ මොහොත දක්වා දැන් කවුද කියලා තිබුණා ඇය රකින් පැනලා ගියා කියලා? වෙන්නත් පුළුවන් නොවෙන්නත් පුළුවන්. නමුත් බ්‍රිතාන්‍ය රජයත් මේ වගකීම පැහැරහැරියා. මම ඒක ඔබට අවධාරණය කරනවා. බ්‍රිතාන්‍ය රජයත් ඔවුන්ගේ වගකීම පැහැරහැරියා ඇයගේ පුරවැසිභාවය පිළිබඳ ලංකාවට හෙළි නොකළ. අභියාචන අධිකරණයේ නඩු තීන්දුව ශ්‍රේෂ්ඨාධිකරණයේ අභියෝග කිරීමේදී ඔබට මතක ඇති මොහු කිව්වා අභියාචන අධිකරණයේදී මම මාගේ නඩුව ඔප්පු කළා. නමුත් අභියාචන අධිකරණය බ්‍රිතාන්‍ය පුරවැසියෙකුට ලංකාවේ පාර්ලිමේන්තුවට එන්න ඉඩ දුන්නා. ඒක ජනතා පරමාධිපති බලය උල්ලංඝනය කිරීමක් කියලා ඔහු ප්‍රකාශයක් කළා මේ ඔසල හේර. නමුත් ඒ කතාව එහෙම කියන්න බෑ. මොකද තමන් තමන්ගේ නඩුව ඔප්පු නොකර. ශ්‍රේෂ්ඨාධිකරණයේ නඩු තීන්දුවේ පදනම වන්නේ මේ චූදිත කාන්තාව, ඒ කියන්නේ වරෝතරකරු තමන්ගේ පුරවැසිභාවය පිළිබඳ කිසිම සාක්ෂියක් අධිකරණයේදී තමන්ට පුරවැසිභාවය අත්හැර ඇත කියලා තම රිනන්සියේෂන් සර්ටිෆිකේට් එක ඉදිරිපත් කළේ නැහැ. බ්‍රිතාන්‍ය පුරවැසිභාවය අත්හැරීමේ සහතිකයක් අධිකරණය ඉදිරිපත් කළේ නැහැ. ඒකෙන් ඇයට බලපතල අගතියක් අසාධාරණයක් ඇයම කරගත්තා. එහෙම දෙයක් තිබුණා නම් ඇයට ඒක ඉදිරිපත් කරන්න තිබුණා. ඒ නොකිරීමෙන් ඇයට විරුද්ධව මේ නඩු තීන්දුව ආවා. මම අවධාරණය කරනවා ඒ ඇරෙන්න කිසිම තැනක ඇය බ්‍රිතාන්‍ය පුරවැසියෙක් කියන එක අභියාචන අධිකරණයේ තීන්දුව කළෙත් නැහැ. ශ්‍රේෂ්ඨාධිකරණයේත් ඒක කියන්නේ ඇය තමන්ගේ වගකීම ඉෂ්ට කළේ නැහැ. ඒක නිසා තමයි මේ නඩු තීන්දුව දෙන්නේ.
ඕසල් හේරා මොකද මේකින් අපේක්ෂා කළේ? මම කිව්වා ඔහු පසුගිය 2019 මැතිවරණයේදී ජනාධිපති මැතිවරණයේදී ගත්ත ස්ථාවරය ඔබට මතක ඇති. ඔහු තමයි මහින්ද දේශප්‍රියට කිව්වේ මේ නාගානන්ද බ්‍රිතාන්‍ය පුරවැසියෙක් ගෝඨාභය ඇමරිකන් පුරවැසියෙක් මේ දෙන්නටම ඡන්දය දෙන්න බෑ කියලා. නමුත් මහින්ද දේශප්‍රියට ඒ වගේම ප්‍රොෆෙසර් හූල් රත්නජීවන් හූල් මේ දෙන්නටම මේ නාගානන්ද කියලා පුරවැසියභාවයේ අත්හැරීමෙන් සහතිකය ලබා දුන්නා. ගෝඨාභය රාජපක්ෂ ඡන්දය ඉල්ලන දිනය දක්වා ඉදිරිපත් කළේ නැහැ. එතකොට මෙයා ඕෂන් හේරත් කිසිම අවස්ථාවක අනුර කුමාර දිසානායකට ඡන්දෙ දෙන්න කිව්වට අනුර කුමාරට කිව්වේ නැහැ ප්‍රශ්න කරපන් මෙයාට ඡන්දෙ ඉල්ලන්න බෑ. ඒක නාම යෝජනා දෙන අවස්ථාවේදී කළෙත් නැහැ. ඒ වගකීමත් පැහැර යෑම. ඉන් අනතුරුව මේ ඔක්කොම එකට එකට ඉන්ටර්කනෙක්ට්. ඔබට මතක ඇති මම ඔබට කිව්වා චමල් රාජපක්ෂ දාලේට නම දාලා තිබ හදිසිය වත්නා ගන්න දාවොත් එම ගෝඨාභය නැති වුණොත් ඔහුට නාම යෝජනාව ඉදිරිපත් කරන්න. ඉන් අනතුරුව බොරැල්ලේ ක්‍රොස් රෝඩ් එකේ ඡන්දෙට දින කිහිපයකට පෙර අනුර කුමාර දිසානායකත් එක්ක සාකච්ඡාවක් තියෙන කියලා මේ ඕෂල් හොරත් හේරත් ඇවිල්ලා මේ නාගානන්දට කිව්වේ මොනවද? ජවිපේ සමග එකතු වන්න. ජවිපේ කියන්නේ තනිකර දූෂිත දේශපාලන පක්ෂයක් නිසා මේ දේශ 25 කොහෙත්ම නාගානන්ද පිළිගන්නේ නැහැ. නිර්ව්‍යාජ ජනතාවට ඇත්ත කතා කරන දේශපාලන පක්ෂයක් හිටින්. ඒක ඊයේ පෙරේද අනුර කුමාරම ඔප්පු කළා ඔබට. අර දෙරණ වැඩසටහනේදී ප්‍රශ්න කරපුවාම අර රිලව් කතාව ගැන තන්ීකර බොරුවක් වංචාවක් කළා. තමන්ගේ නිර්යාජත්වයේ කිව්වේ නෑ. ලාල්කාන්ත කියපු කතාව වැරදි. අපිට බෑ ගමට එහෙම අධිකරණ බලය දෙන්න බෑ කියලා කියන්නේ නැතුව තවත් බොරුවක් කියලා තවත් නිකාම්ම පච වුණා අනුර කුමාර දිසානායක. දැන් මේකෙන් වෙච්ච දේ අපේක්ෂා කරන්නේ කුමක්ද? දැන් මෙතනදී තියෙන ප්‍රශ්නේ තමයි ඩයනා ගමගේගේ පක්ෂය සමගි ජන බලවේගේ පක්ෂ ලේකම් හැටියට අය ඉදිරිපත් වුණා නම් ඒ පක්ෂය පවතින්න පුළුවන්ද? මේකේ යටි අදහස මොකද්ද? දැන් කියලා තියෙනවා මේක වෙන්න පුළුවන්ද? කොහොමද මහින්ද දේශප්‍රිය හෝ කවුරු හෝ සමගි ජන බලවේගේ රෙජිස්ටර් කළේ කොහොමද? රටි පුරවැසියෙක්වත් නොවන පුරවැසියෙක් අය එහෙම නම් අයත කොහොමද රෙජිස්ටර් කළේ? එතකොට ඒ පක්ෂය මුල්ල පටම්ම අභිනිෂියෝ වොයි මුල්ල පටම්ම නීති විරෝධී. මොකද ඒක මේක අරමුණ වෙන්න පුළුවන්. දැන් මේ අවස්ථාවේ රනිල් වික්‍රමසිංහට තිබිච්ච ලොකුම ප්‍රශ්නේ තමයි කොහොමද දැන් එයා දන්නව හොඳටම රනිල් වික්‍රමසිංහ නෝවෙයා. එයාට කිසිම chance එකක් නැහැ ජනාධිපති වෙන්නේ. ඒ වගේම මුළු රටම දන්නා මේ අය පොහොට්ටුව කියන්නේ මේ රටේ කිසි කෙනෙක් පිළිගන්න කට්ටියක් නෙමෙයි. මේ රට අනාථ කරලා අපිට දන්නවා අධිකරණ තීන්දුවකුත් දුන්නා ගෝඨාභය රාජපක්ෂ මහින්ද රාජපක්ෂ මහින්ද රාජපක්ෂ මේ මිනිස්සු රට කාලා අනාථ කළා කියලා අධිකරණ තීන්දුවක් දුන්න බවත් ඔබ දන්නවා. ඒකින්ද එතනින් මොනවා කවුරු ගෙනාවත් පොහොට්ටුවට නම් ආයෙ ඔළු උස්සන්නේ මේ ලංකාවේ අවස්ථාවක් කොහෙත්ම ලැබෙන්නේ නැහැ. දැන් එහෙමනම් රනිල් වික්‍රමසිංහට කරගන්න කිසිම දෙයක් නැත්තම් මොහු දැන් මොකද්ද කරනවා ඇත්තේ? පේන්නේ මෙන්න මෙහෙම දෙයක්. දැන් ඕෂල් හේරත්ම කලින් කිව්වා මම මේ පක්ෂයක් නැති කරනවා කියලා. මම කිව්වා ඔහු තමයි රනිල් වික්‍රමසිංහත් එක්ක එකට ඡන්දෙ ඉල්ලුවේ කියලා. එහෙමනම් මොකද්ද මේ කරන්නේ? දැන් වෙන්න පුළුවන් ලොකුම දේ තමයි කරන්න පුළුවන් වෙකම සම්භාවිතාවේ වැඩිම දේ තමයි රනිල් වික්‍රමසිංහ අනුර සජිත් ප්‍රේමදාසව දනගස්සලා මේ කණ්ඩායම සංග උඹ පාර්ලිමේන්තුවේ ඉන්න ඕනි නම් උඹ මං කියන විදිහට වැඩ කරන්න ඕන. පක්ෂ තහනම් කිරීම වළක්වන්න ඕන නම් උඹ වැඩ කරන්න ඕන. ඔක ජාතික ජන බලවේගයටත් අදාළයි. මම ඔබට කිව්වා ජාතික ජන බලවේගය කියන එක නීති විරෝධී. ඒක නාගානන්දේක අභියෝග කළේ නැහැ. ඒක වෙන දෙයක් මම කිව්වේ වෙන පක්ෂවලට මෙහෙම පක්ෂ දෙක තුන ලෙජිස්ටර් කරලා තියෙන නිසා මේ පක්ෂ තහනම් කරන්න කිසිම ඉල්ලීමක් කළා නැහැ. දැන් හදිස්සි ඒකත් දැන්ගෙන ආව කවුරු හරි කෙනෙක් අධිකරණය හමුවට කොහොමද එකම පක්ෂයේ නායකයාට පක්ෂ දෙක තුනක් ලියාපදිංචි කළේ කොහොමද කියන එක ප්‍රශ්න කළොත් සමගි ජන බලවේගයේ වගේම ජාතික ජන බලවේගෙත් ඉවරයි. මොකද ඔබට පේනවා මේ ඉදිරිපත් කරන ලියවිල්ල බලන්න මේකේ ඔබට පැහැදිලිව පේනවා එකම පුද්ගලයා පක්ෂ දෙක නායකයා. එකක ඇවිල්ලා අනුර කුමාර දිසානායක අනිත් එකේ අනුර දිසානායක එක පක්ෂය ජනතා විමුක්ති පෙරමුණ අනිත් එක දේශපාලන පක්ෂයේ නම ජාතික ජන බලවේගය. එහෙම ආනුග්‍රහතාව 103.2 නිදහස සාධාරණ මැතිවරණ පැවැත්වීමට බලයේ වගකීමක් තියෙන මැතිවරණ කොමිසමට ඒක කරන්න බෑ. ජනතාවට 4 කියන්නේ කියන්නේ නිදහස සාධාරණ මැතිවරණය. ඒක මෙතනින් අහිමි වෙනවා. රනිල් වික්‍රමසිංහ ඒ වැඩේත් කරන්න බැරි මිනිහෙක් නෙමෙයි. ගෙනාවොත් අධිකරණය හැම වෙලේ අභියෝග වලොත් මැතිවරණ කොමිසම කොහොමද උඹලා එකම පක්ෂයේ නිලධාරී මණ්ඩලයට පක්ෂ දෙකක් ලියාපදිංචි කළේ කියලා ඇහුවොත්
ජාතික ජන බල වේගයටත් අනුර කුමාරටත් ඔය ප්‍රශ්නේ මුහුණ දෙන්න වෙනවා. එහෙම වුණොත් උන්ට අනිවාර්යයෙන්ම ජනතා විමුක්ති පෙරමුණෙන් ඉදිරිපත් වෙන්න වෙනවා. දැන් රනිල් වික්‍රමසිංහගේ උපක්‍රමයේ වන්නේ බොහෝ විට ඔහුට පුළුවන් අනුර කුමාර දිසානායක කවුද සජිත් ප්‍රේමදාසව රණගස්සලා පක්ෂය අහිමි කරන්න කලින් උඹේ එකඟ වෙන්න ඕන කෙලින්ම ආණ්ඩුවේ යථා සංශෝධනයක් ගේන්න. මොකද දන්නවා කොහොට්ටුවක් දන්නවා එක්සත් ජාතික පක්ෂයක් දන්නවා උන්ට මේ ජනාධිපති මැතිවරණයෙන් කිසිම චාන්ස් එකක් නැහැ. සජිත් ප්‍රේමදාසව එකඟ කරගෙන ඔහුට පුළුවන් කෙලින්ම ජනාධිපති මැතිවරණය අවලංගු කිරීමේ ව්‍යවස්ථා සංශෝධනයක් ගේන්න. ඒ කපටි වැඩේ කරන්න ඔහුට ඕන හැටිය කරන්න පුළුවන්. සජිත් ප්‍රේමදාසට වෙන යන්නේම නැති වුණොත් ඔහුට වෙන ඔප්ෂන් එකක් නැහැ. ඔහුට ඒකට ගඟ වෙන සිද්ධ වෙනවා. මම මේ කරන කතාව අර ප්‍රංශේ ඉඳලා පොත්ලාකයක් ඉස්සරහ කියන කෙනාටත් ඒ වගේම තව සිංගප්පූරුවේ ඉඳලා තවත් එක්කෙනෙක් ගියේ පාර ওই ගෝඨාභය කරේ තියාගෙන ගිය එක්කෙනෙකුටත් මේ කට්ටියටම ආදාළයි. දැන් ඊළඟට මොකද වෙන්න පුළුවන්? ඡන්දය අවලංගු කිරීමේ ව්‍යවස්ථා සංශෝධනයක් ගෙනල්ලා 2018 අගෝස්තු මාසේ මේක කළා. ඒ ගැනත් මම ඔබට කියන්නම්. ව්‍යවස්ථා සංශෝධනයක් ගෙනවා ජනාධිපති මැතිවරණයේ අහෝසි කිරීමටත් විධායක ජනාධිපති ධුරේ අහෝසි කිරීමටත්. දැන් ඔවුන් මුලදී දෙන ලොකුම ප්‍රශ්නය මේ ව්‍යවස්ථා සංශෝධනය ගෙනාවොත් දැන් සමගි ජන බලයේ වේගේ නැහැ කියලා හිතාගන්න. මොකද වෙන්නේ? හජි ප්‍රේමදාසට එතකොට යන්න වෙනවා අනිවාර්යෙන්ම රනිල් වික්‍රමසිංහ ළඟට ගිහිල්ලා එකඟ වෙන්න වෙනවා. 3-2 එකඟත්වයෙන් ව්‍යවස්ථා සංශෝධනයකින් විධායක ජනාධිපති ධුරේ අහෝසි කළා. ඊළඟට පාර්ලිමේන්තු මැතිවරණයකට යන්න. දැන් අපිට පැහැදිලි මේක ඇවිල්ලා එතකොට ඒකෙම දානවා මේ ව්‍යවස්ථා සංශෝධනයේම ජනාධිපති මැතිවරණය අවලංගු කිරීමේ ව්‍යවස්ථා සංශෝධනය. ඒ ව්‍යවස්ථා සංශෝධනය ඔය විදිහටම ඔය වචන වලින්ම 2018 රනිල් වික්‍රමසිංහ ඔය උපක්‍රමයම යෙදුවා. කවුද ඒ වෙලාවේ පාවිච්චි කළේ? රනිල් වික්‍රමසිංහ කියන්නේ ලංකාවේ දේශපාලනයේ අන්තිම සත්‍ය කපටි මිනිහෙක්. නීතියේ ආධිපත්‍ය බිඳුවක්වත් දරු කරන්නේ නැති ජනතා පරමාධිපත්‍ය බලය, ඒ වගේම නීතියේ ආධිපත්‍ය කියන දේ කොහෙත්ම නැහැ. අධිකරණයේ ගෞරවත්වය කිසිසේත්ම ගරු කරන්නේ නැහැ. එහෙම පුද්ගලයෙක්. ඔහුට පුළුවන්. එවලේ ඔය වැඩේ කළේ ව්‍යවස්ථා සංශෝධනය ඉදිරිපත් කළේ රනිල් වික්‍රමසිංහගේ ජාම්පති වික්‍රමරත්න තමයි ඒක සම්පාදනය කළේ. විෂයවල ව්‍යවස්ථා සංශෝධනය කියලා එක නම යොදලා තිබුණේ. පාර්ලිමේන්තුවේ ඉදිරිපත් කළේ නෑ රනිල් වික්‍රමසිංහ කපටිකමට. ජාම්පති වික්‍රමසිංහ පැත්තක ඉඳලා දුන්න අනුර කුමාරට දිසානායකට කිව්වා මේක ඉදිරිපත් කරපන්. ගොංකමට මේ බෙහෙත් නෑ ගිහිල්ලා මේක පාර්ලිමේන්තුවේ න්‍යාය පත්‍රයට ඇතුල් කළා අනුර කුමාර දිසානායකගේ පක්ෂය. මොකද උනේ? මම ඔබට කිව්වා ජනතා පරමාධිපති බල මේක හීනයක් වගේ. මේ නැති මිනිසුන්ට ඒක ඔළුවට යන්නෙම නෑ. කරන්ට් ඇදලා වැටිච්ච මිනිසුන් ඉන්නේ. ජනතා පරමාධිපත්‍ය බලය කියන එක ඔළුවට යන්නෙම නැහැ. මේ 225 හම්බුවේ දණින් වැටේ නැහැ අරෙන්ද? ඊට එයා හිතන්න තේරෙන්නෙම නැහැ. මේ අවස්ථාවේදී ඒක මම ඔබට කිව්වා ආණ්ඩුවේ යත්තාවේ ජනතා පරමාධිපත්‍ය බලය කියන අයිතිය කිසි කෙනෙකුට පැහැරගන්න බෑ. ඒ වගේම ජනතාවට තමන්ගේ ඡන්දයෙන් නියෝජිතයින් පත් කිරීමේ අයිතිය. මම ඒ ගැනත් කතා කරනවා. දැන් කෙනෙක් ගේන්න හදනවා සමගි ජන බලවේගෙන් ඒකට එනවා. දැන් හෙට යනවා ඉලෙක්ෂන් කොමිෂන් එකට මේ ගැන පෙටිෂන් එකක්. ඒකත් මම ඔබට කතා කරනවා. ඒ කියන්නේ දැන් කෙනෙක් ගේන්න හදනවා කවුද මෙයා වෙනුවට? දැන ගමගේ වෙනුවට. ඒකත් නීති විරෝධී. එතනදී අපි ඒක අනිවාර්යයෙන්ම චැලෙන්ජ් කරනවා ශ්‍රේෂ්ඨාධිකරණ. එහෙම නීතියක් නැහැ. ඒ නීති එතනදී තමයි අර ඔබට ගේන්නේ අර පෙටිෂන් එක. දැන් ඔබට කියවන්නේ රටේම පුරවැසියන්ට ඒකට සහභාගී වෙන්න කියලා. ඒ ගැන අපි වෙනම කතා කරමු. දැන් ඊතල මොකද වෙන්නේ? ව්‍යවස්ථා සංශෝධනයේ ඒ වෙලාවේදී ජාම්පති වික්‍රමරත්න හදපු එක අනුර කුමාර දිසානායක ඉදිරිපත් කළා. ඒක ජනතාවගේ අධිකාරී බලය බලගන්නවා විනිවිද පදම ශ්‍රේෂ්ඨාධිකරණයේ අභියෝග කළා. අධිකරණේ තීන්දුව කළා කොහෙත්ම මේක කරන්න බෑ. ඒක නීති විරෝධී, ව්‍යවස්ථා විරෝධී, සදාචාර විරෝධී, ඒ වගේම ජනතා පරමාධිපත්‍ය බලයට පටහැනි නියෝජිත ප්‍රජාතන්ත්‍රවාදී කියන සංකල්පය සම්පූර්ණයෙන් උල්ලංඝනය කරනවා කියලා එක අල්ලලා විසිකලා. මේ අවස්ථාවේ ඒ උපක්‍රමයේම යෙදුවොත් රනිල් වික්‍රමසිංහ කවද මෙයාව දනගස්සලා සජිත් ප්‍රේමදාසව අනුර කුමාර දිසානායකට කට අරින්න බෑ. ඇයි? එයා ඒ වැඩේම
රනිල් වික්‍රමසිංහ වෙනුවෙන් 2018ම ඔය අපරාධය කළා. එතකොට එයත් දනගස්සනවා මේ පැත්තෙන් සජිත් ප්‍රේමදාසත් දනගස්සනවා. එතකොට ඒකෙන් පොහොට්ටුවටයි ඔබ දන්නවා පොහොට්ටුවේ ආධාරයෙන් තමයි දැන් ඔබ දැක්කම ඇවිදින්නේ එහෙම ඔක්කොම එකම කුණු ගොඩක් පොහොට්ටුවත් එක්සත් ජාතික පක්ෂයත් කියන්නේ දැන් එක බලමුළුවක්. ඔවුන්ට බලය නැවත රඳවා ගැනීමට තව අවුරුදු 5ක් හුඟක් වෙලාවට ඒක තමයි මේ වෙන්නේ. ඒක තමයි විනිවිද පදනමට එම පැත්ත පලාට අපිට තහනම් කරලා තියෙන්නේ. ඔබ දන්නවා කිසිම ජනමාධ්‍යයක් දෙන්නේ නැහැ කිසිම. දැන් දැක්ක ඔබට පෙරේදා කොහෙද BMW නඩු තියෙන දුන්නාට කිසිම ජනමාධ්‍යයක් ඒක එලි කළේ නැහැ. ඊයේ මේ ඩයනාගේ නඩු අල්ලගෙන ලංකාවේ හැම එකම එල්ලලා හිටියේ. එහෙම වුණොත් එම ඔය විසින් ගත්ත සංශෝධනය ශ්‍රේෂ්ඨ අධිකරණය අල්ලලා විසිකලාට මෙවර එන આવොත් ඒක අනිවාර්යයෙන්ම ජනතා විමුක්ති පෙරමුණට අභියෝග කරන්න බෑ. තමන් මේ අපරාධය මීට කලින් කරපු නිසා ඒක අභිප්‍රායෙන් රනිල් වික්‍රමසිංහට පුළුවන් කරන්න මොකද්ද? ඔහුට පුළුවන් ජනාධිපති මැතිවරණය අහෝසි කිරීමේ එම ව්‍යවස්ථා සංශෝධනයේ ඒ විදිහටම ගෙනල්ලා ඔබට ඔබේ පරමාධිකාරී බලයක අංගයක් වන ඔබට ඍජුවම ඔබේ විධායක බලයේ බලගන්නවන ජනාධිපතිවරයා පත් කිරීමේ අයිතිය අහිමි කරන්න. ඒකම ඒක එවලෙක් තිබුණා ජනාධිපති මැතිවරණය අහෝසි කරන්න. එතකොට ඒකට ඒ 225ම සම්බන්ධ අපරාධයක්. එන්න ඒක තමයි මම ඔබට කලින්ම කිව්වේ මේ කතාව මම ඉදිරිපත් කරන්නේ මේ රටේ නිවහල් නිදහස් ස්වාධීන අර අරගලේ හිටපු නිදහස් පුරවැසියන්ට මිසක් මේ 225 පස්සේ යන අර කියපු කට්ටියට නෙමෙයි. අර සම්පතක් ඉන්නවා වගේ ඒ සම්පතට නෙමෙයි මේ කතා කරන්නේ. එහෙම වුණාට පස්සේ ඔබට ඒකට තහවුරු කිරීමට තමයි මුලදී මම ඔබ ඉදිරිපත් කරේ මේක ලොකු කුමන්ත්‍රණයක්. ඒක තමයි මේ විදිහට ජනාධිපති මැතිවරණයේදී නාගානන්දේ වත් කළා. ඊළඟට රනිල් වික්‍රමසිංහත් එක්ක පාර්ලිමේන්තු මැතිවරණයේදී ඉදිරිපත් වෙච්ච මොහු ඕසල හේරත් කියන පුද්ගලයා ඊළඟට අර විදිහට වැඩක් කළා ඊටන් දැන් ඊළඟට දැන් මේම දෙයක් කරන්නේ කෙලින්ම මේක තමයි හුඟාවක් වෙලාට වෙන්න පුළුවන් දේ. කරන්න දෙයක් නැහැ. කනගාටුයි බොහෝ විට දැන් 2024 ඔබට තව අවුරුදු 5ක් ඔබේ රට අමතක කරන්න වෙයි. ඇයි? දැන් ඔක්කොම වෙලා ඉවරයි. ජනමාධ්‍ය ඔබට කිසිසේත්ම ඇත්ත කතා කරන්නේ නැහැ. සියලුම ජනමාධ්‍ය අද මාත් එක විට්‍රයිවන් මයිතන පැයකට වැඩිය කතා කළා. කතා කළේ වෙන මොකක්වත් නෙමේ. මේ රටේ සියලුම ආයතන සියලුම දෙපාර්තමේන්තු ප්‍රධානීන් ආයතන ප්‍රධානීන් ව්‍යවස්ථාදායකයේ විධායකයේ අධිකරණයේ මේ සියලුම ආයතන මේ මොහොත වෙනකොට ගලව ගන්න බැරි විදිහට මේ ප්‍රශ්නෙට මුහුණ දීලා තියෙනවා. ඒක තමයි කිව්වේ දැන් සමුග ජන බලවේගයේ කවුරු හරි ජාතික ලැයිස්තුවෙන් දැම්මොත් ඒක අනිවාර්යෙන්ම දැන් ඒකට තමයි නාගානන්දර බෑනේ නඩු දාන්නත් බෑ කියලා තීන්දුවේ දුන්නා. පුද්ගලිකව නඩු දාන්නත් බෑ කියලා තියෙනවා. දැන් ඒක ලබන සතියේ එනවා ශ්‍රේෂ්ඨ අධිකරණයට. හුඟක් අය අහනවා දැන් ඒකට මොකද වෙන්නේ? නාගානන්දගේ නීතිඥ ධූරයේ තහනම් කිරීම ඒ විවෘතයේ තහනම් කිරීම ඒක නැවත ශ්‍රේෂ්ඨ අධිකරණයට එනවා. ඒක අද මම කෝ ඒකන ඔබට අද කතා කරනවා කියලා අද මේ සම්බන්ධයෙන් අභියාචන අධිකරණයේ මේ ඕෂල කේරත් කියන පුද්ගලයා නාගානන්ද තේරීම නඩුව පවරලා තිබුණා. ඒක අද නඩු විභාගයේ ගත්තම ඒකයි මම මේ ලයිව් ඇවිල්ලා ඔබට කියන්න අදහස් කළේ. අභියාචන අධිකරණයේ ගත්තම ඔහු ඉදිරිපත් කළා නඩුව මොනවාද ඒකේ චෝදනාව අධිකරණයට අපහාස කිරීම. මොකද අපහාසය? දම්බික පෙරලා පාර්ලිමේන්තුවට පත් කිරීමේ අධිකරණයේ හැමෝම අභියෝග කිරීම. මේක ඔබ නොදන්න දේවල් ගොඩක් මේ මොහොතේ මේකෙන් දැනගන්නවා. ඒක අධිකරණයේ අභියෝග කළේ ජන්ත වංශ ස්වාමීන් වහන්සේ සහ ප්‍රොෆෙසර් හූල් මැතිවරණ කොමිසමේ හිටපු සාමාජිකයෙක්. ඒ නඩුව ගත්ත අවස්ථාවේදී වෙච්ච දේ ඒ සම්බන්ධව රටට හෙළි කරපු දෙයට එරෙහිව තමයි මොවුන් මේ නඩුව පාලනය තිබුණේ අද. එතනදී රත්නජීවන් හූල් මහත්මයා හා ජන්ත වංශ ස්වාමීන් වහන්සේ දෙදෙනා ප්‍රියන්ත ජාවර්ධන කියන ශ්‍රේෂ්ඨ අධිකරණයේ හිටපු විනිශ්චයකාරවරයාට එරෙහිව ශ්‍රේෂ්ඨ අධිකරණයේ අග්‍රවිනිශ්චයකාරවරයාට ලිඛිතව පැමිණිලා කළා. ඔවුන්ගේ නඩුව ඔහු ඉදිරියේ ඉදිරිපත් කිරීම ප්‍රතික්ෂේප කළා. ඔවුන්ගේ නීතිඥ හැටියට නාගානන්දට සිද්ධ වුණා ප්‍රියන්ත ජයවර්ධන උදේ විනිශ්චයකාරවරයාට උදේ නඩුව ගන්න පෙර ටෙලිෆෝන් එකකින් කතා කරලා කියන වහාම මේ නඩුවෙන් ඉවත් වෙනවා. ඔබ කෙරෙහි සේවාදකින් කිසිදු විශ්වාසයක් නැහැ. මොකද ඔවුන්ට තියෙනවා right to fair hearing before competent court. ඒ කියන්නේ නිසි අධිකරණයක් හමුවේ ස්වාධීන අධිකරණයක් හමුවේ තමන්ගේ නඩුවේ ඉදිරිපත් කිරීමට ඇති අයිතිය ඒක අහිමි කරන්න බෑ ඔබට ඔබ මේ නඩුවෙන් ඉවත් කරන්න. නමුත් ඔහු ඒ නඩුව අරගෙන බලෙන් අරගෙන
බලෙන් අරගෙන වචන පාවිච්චි කරන ඌ අරගෙන ඒ නඩුව ප්‍රතික්ෂේප කළා. ඒක සම්පූර්ණයෙන්ම වැරදි. ජාතික ලැයිට්ව කියන එක සම්පූර්ණයෙන්ම වැරදි. දැන් මොහු ඇවිල්ලා ඒක අරගෙන රජකන්නේ හම්බුවේ නාගානන්දට එරෙහිව දානවා. අර ප්‍රියන්ත ජයවර්ධන මිනිස්කාරවරයාට එරෙහිව දූෂණ අපරාධ චෝදනා මත ඔහුට විරුද්ධව දැන් තියෙන දූෂණ අපරාධ විමර්ශන කොමිසම හම්බුවේ ඒ පැමිණිල්ල ඒක ශ්‍රේෂ්ඨාධිකරණයට ගෙන ඒක වළක්වන්න තමයි ඌ නඩු තීන්දුවේ දැන් මේ පුද්ගලිකව හෝ නඩු පවරන්න බෑ කියලා දැන් මේ ඔන්නෝකට තමයි. හරිද? දැන් ඔබට තේරෙනවා මේ රටේ අද ගලව ගන්න බැරි විදිහට තත්ත්වය දැන් තන්නේ කර දූෂිතයි. දැන් ඒ නඩුව තමයි අද මම කිව්වේ ඒකද හොඳට ඒක ගොඩක් දේවල් ඔබට දැනගන්න පුළුවන් අද අධිකනේ අශාලාවේදී වෙච්ච දේ පහ වෙනකොට මේවා මේ විදිහට වෙන්න ප්‍රධානම හේතුව තමයි පුරවැසියෝ මේ රටේ පුරවැසියෝ තවම මේ දේශපාලන පක්ෂවල ඉන්න දේශීය පටරැවටිලා ඉන්නේ. එහෙම නැත්නම් මෙහෙම දෙයක් වෙන්න බෑ. ඔබ තේරුම් ගන්න ඔබට මේ අවස්ථාවේදී එහෙම නොවන්න එදා නැවත මම ඔබ පස්සට කැඳවලා යනවා. එදා නාම යෝජනා දෙන අවස්ථාවේදී නාගානන්ද බ්‍රිතාන්‍ය පුරවැසියෙක් ගෝඨාභය රාජපක්ෂ ඇමරිකන් පුරවැසියෙක් මේ දෙන්නටම ඡන්දය ඉල්ලන්න බෑ කියලා පැමිණිලි කරපු ඕෂල් හේරත්ව තිබුණා. එදා ඕන හැටි ඒක අභියෝග කරන්න. ඔහුට තිබුණ සජීව ප්‍රේමදාසර කියන්නේ. ඔහුට තිබුණ ඔහු සහයෝගී තිබුණ අනුමාන දිසානායක කියන්නේ. මේවා ඔක්කොම ඇවිල්ලා වචනයක්වත් කතා නොකර සියලු දෙනා මේ දා උත්සාහ කළේ කොහොම හරි ගෝඨාභය රාජපක්ෂගේ එන්න. මහජන අයිති ඍජුවම ක්‍රියාත්මක කරන විනිවිද පදනම ඔබ දන්නවා කිසිම කෙනෙක් විනිවිද පදනම පිළිගන්නේ නැහැ. මොකද මේ රටේ ජනතාව නිර්ව්‍යාජ මක 150ක් පමණ ජනතාව මම හොඳටම දන්නවා මේ කිසි කෙනෙක් පිළිගන්නේ නැති අය ඔවුන් සමග ඉන්න විනිවිද පදනමකින් කවදාකවත් ඔබ අපේක්ෂා කරන්න එපා කාටවත් එකතු වෙයි කියලා. ඒක වෙන්නේ නැහැ. ලංකාවේ දේශපාලන හිටියත් එකයි නැතත් එකයි. නමුත් මොහු මේ පුද්ගලයා එදා මුළු රටම පාවා දුන්නා. ඔහුට තිබුණ ඕන හැටියේ තමන්ගේ ඒ පැමිණිල්ල කරපු ඡන්දය නාම යෝජනා දීපු අනුර කුමාර දිසානායකට හා සජිත් ප්‍රේමදාස ලව්ව එදා ප්‍රශ්න කළා නම් ජනාධිපතිවරයා තෝරාපත් කර ගැනීමේ නීතිය 14 වන ව්‍යවස්ථා ප්‍රකාර එදා ගෝඨාභය කෙලින්මේදී නාගන්ද ඉදිරිපත් වුණා නම් අනිවාර්යයෙන්ම ගෝඨාභය රාජපක්ෂ එළි. එතකොට මේ ඔක්කොම වැඩ වෙන්නේ මේ විදිහට වෙන කිසිම දෙයක් නෙමේ. මොවුන්ට ඒ ප්‍රශ්න කිරීමට උත්තර දීමට ඔවුන්ට උපදෙස් දුන්නේ නැත්තේ ඕසල හේරත් වෙන කිසිම හේතුවක් නිසා නෙමේ. ඒ අවස්ථාවේදී ඔවුන්ගේ ඇජෙන්ඩා හේති ගෝඨාභය රාජපක්ෂ. දැන් ඇජෙන්ඩා එකේ ඉන්නේ රනිල් වික්‍රමසිංහ. දැන් හදන්නේ රනිල් වික්‍රමසිංහ ළඟට කාවද සජිත් ප්‍රේමදාස දන ගසලා ගෙනල්ලා ඡන්දය අවලංගු කළා ඔබට ජනාධිපති මැතිවරණය අහෝසි කරන්න. එතනදී මම නැවත මතක් කරනවා සජිත් ප්‍රේමදාස ඌට වෙන ඔප්ෂන් එකක් නැති වුණොත් පක්ෂේ නැති වෙන බව දැනගත්තොත් ඔහු ඒකට එකඟ වෙයි. එවැනි අවස්ථාවේදී රනිල් වික්‍රමසිංහ දන්නවා ඌට එරෙහිව අනුර කුමාර දිසානායකට වචනයක් කතා කරන්න බෑ. මොකද ඔහු රනිල් වික්‍රමසිංහ වෙනුවෙන් මේ රටේ ජනතාවගේ ඇස් බැඳලා ජනතා පරමාධිපත්‍ය බලය යටපත් කළා. ඔක්කොම කරලා කිසිම ජනතාවගෙන් අවසරයක් නැතුව 225ට මේ වැඩේ කරන්න පුළුවන් කියලා ඒ කරපු අපරාධය දැන් මෙවර මේක කරන්න හැදුවොත් මේ වෙන්න යන දේ නාගානන්දට හොද්දට පේනවා. හොද්දට පේනවා මොකද්ද මේ කරන්න හදන්නේ කියලා. ඒක තමයි ඒ උපක්‍රමයේ හේතුව. ඔබ දැනගන්න මම අද මේ සම්බන්ධයෙන් බ්‍රිතාන්‍යයට මම මේක ලියනවා ඒ ইনফෝමේෂන් කොමිෂනට ඒ ලියුමත් මම ඔබට ඉදිරිපත් කරනවා. මොකද බ්‍රිතාන්‍ය රජයත් මෙතනදී සම්පූර්ණ වගකීම පැහැරෑරියා. නැත්තම් මේ නාගානන්ද ඩයනා ගමගේ ඔහුට තිබුණා නම් තොරතුරු ඩයනා ගමගේ බ්‍රිටිෂ් කියලා ඇයි එළියට දාලා බොහොම කල්. නමුත් ඒ සාක්ෂිය ලැබුණේ අද වෙනකොට. ඇයිගේ පුරවැසිභාවය පිළිබඳ කිසිම සාක්ෂියක් නැහැ. දැන් ඔබට පැහැදිලි ඇති මේ කියපු දේ මෙහෙම ඇවිල්ලා ඔබට කියන්නේ ඔබ මේ මොහොතේ අර හැමදාම මේ අර පස්සෙන් යන සම්පත මේ කට්ටිය පස්සෙන් යන සම්පත ගැන මේ කියන්නේ මේ මිනිස්සු මේ රටේ අපරාධ කරන්න දෙයක් නැහැ. දැන් ඒක හුඟක් වෙලාට වෙලා ඉවරයි. තව අවුරුදු 5ක් ඔබට රටාමද කරන්න වෙයි. එහෙම වුණොත් වෙනදෙත් මම ඔබට කියන්නම් පාර්ලිමේන්තු මැතිවරණයක් පැවැත්වුවොත් එමේ ඒ ක්‍රමයේ යටතේ අනිවාර්යයෙන්ම සමග ජන බලවේගය එක්සත් ජාතික පක්ෂය හා පොහොට්ටුව නැවත බලය තහවුරු කරගනී. ඔබට ඔය කියන මොකද්ද ජාතික ජන බලවේගයේ කට්ටියට ආපහු කොරගගහ යන්න වේ 100ට ඒ කියන්නේ මන්ත්‍රීවරු 30ක් 40ක් වගේ ගානක් අරගන්න පුළුවන් වේ. ඔබ දන්නවා මේ අවස්ථාවේදී ජනමතයක් තියෙනවා කියලා. එන්නේ ඒක තමයි අවසාන ප්‍රතිඵලෙ වෙන්නේ. ඒ උන්ට ඕනි ඒක තමයි.
ඒක නිසා තමයි මෙතෙක්කල් රජිත් ප්‍රේමදාසව දරගහන්න බැරි වුණා. රජිත් ප්‍රේමදාසකව මම කීයටවත් එකතු වෙන්නේ නැහැ කියලා එක්සත් ජාතික පක්ෂයට. නමුත් ඔහුට දැන් ඔප්ෂන් එකක් නැති තත්වයට, ඌට වෙන විකල්පයක් නැති තත්වයටපත් කළා. ඔහුගේ කැමැත්තත් අරගෙන ජනාධිපති මැතිවරණය මේ රටේ ජනතාවට ඔවුන්ගේ ඒ අධිකාරී බලය කිසි කෙනෙකුට උදුරා ගන්න බැරි අයිතිය අහිමි කරන්න තියෙන සම්භාවිතාවය ඉතාම ඉහළයි. ඔබ අහන්න පුළුවන් කොහොමද එහෙම කරන්නේ ජනමතයක් නැතුව අපේ අවසරයකින් නොතුව එහෙම ව්‍යවස්ථා සංශෝධනයක් සම්මත කළේ කොහොමද කරන්නේ කොහොමද කියලා. නමුත් ඒක මේ රටේ වෙච්ච අවස්ථා අනන්තයි. මම ඔබට කිව්වා ජාතික ලැහැතු කියන එකක් ගේන්න බෑ. ඒක ව්‍යවස්ථා විරෝධී, ප්‍රජාතන්ත්‍ර විරෝධී, සමාජ ජනතා පරමාධිපත්‍ය බලයට පටහැනි, නියෝජිත ප්‍රජාතන්ත්‍ර පාරදවාදයේ වැළලීමක්. නමුත් ඒක මේ රටේ කළා. ඒකට ලංකාවේ ශ්‍රේෂ්ඨ අධිකරණයේ මිනිස්කරු 5 දෙනෙක් පූර්ණ අනුමැතිය දුන්නා. ඒකින්ද මේ රටේ එහෙම දේවල් විය නොහැක කියලා ඔබට නිගමනය කරන්න බෑ. මම ඔබට කිව්වම් දැන් මේ වැඩේ එදා ශ්‍රේෂ්ඨ අධිකරණයේ මේ වැඩේ එදා තීන්දුව දුන්නට මේ මොහොත වෙනකොට තත්ත්වය සම්පූර්ණයෙන්ම වෙනවා. එහෙම දෙයක් වෙන්න පුළුවන්. එහෙම දෙයක් කළා විධායක ජනාධිපති ධූරේ අහෝසි කළා. පාර්ලිමේන්තු මැතිවරණයකට යන්න තියෙන කඩයිම දැන් මොකද මම මීට දින කීපයකට පෙර කාටද විජේදාස රාජපක්ෂට කතා කරපුවාම අනුර කුමාර ඔවුන්ට ලොකුච ලොකුම ප්‍රශ්නේ තමයි 3% ගැන ඔවුන්ට කිසි ප්‍රශ්නයක් නැහැ. ඒ කියන්නේ ඉන්න 3 දෙනා පාර්ලිමේන්තුවේ. නමුත් සජිත් ප්‍රේමදාස ධනගස්සලා ගන්න කොහොමද කියන එක තමයි ඔවුන්ට වෙච්ච ලොකුම ප්‍රශ්නය. දැන් ඒක ඔවුන්ට හොඳ අවස්ථාවක් තියෙනවා. මම ඒකයි කිව්වේ කලින්ම මේ රටේ දේශපාලනයේ ඔවුන්ට වෙන කිසිම ප්‍රශ්නයක් නැහැ. රට නැත්තටම නැති වුණත් ප්‍රශ්නයක් නැහැ. රටේ මංකොල්ලේ මොන විදියකට ගිලා හරි මේ රටේ අනාගත පරපුරට මාතෘභූමිය අහිමි වුණත් කිසිම ප්‍රශ්නයක් නැහැ. 2025 එකම සිහිනය මේ රට මොන ක්‍රමයකින් හරි දිගටම මංකොල්ලේම පවත්වාගෙන යෑම තමයි. ඒක තමයි ඊයේ පෙරේද කතානායක කිව්වේ. මන්ත්‍රීවරු පර්මිට් එනනෝර කිව්වා හරි මම මේක දානවා ජනාධිපතිට. රනිල් වික්‍රමසිංහ ඒකත් කරන්න බැරි මිනිහෙක් නොවන්නේය.